iBoard ටෙක්ටොනික්ස් DIY වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ මීට කලින් කතා කරපු මාතෘකාවකම තවත් අදියරක්. ඒ තමයි ඔටෝමැටික් රිපෙයාර් එක කොහොමද හදාගන්නේ කියලා. එහෙම නැත්නම් මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් ඇවිල්ලා ඔයාට වගේ PC එක did not start correctly කියලා ඇවිල්ලා මෙන්න මේ මැසේජ් එකක් දෙනවා. මේකට අපි කියනවා blue screen of death කියලා. ඒ කියන්නේ මොන error එක තිබ්බත් එයා මෙන්න මේ වගේ කොමන් එරර් එකක් තමයි ඔයාට දෙන්නේ. එතකොට ඔයාට Windows boot වෙන්නේ නැහැ. හැමතිස්සෙම දැන් රීස්ටාර්ට් කරත් ආයි මේකම එනවා. ඒකට අපි automatic repair loop එක කියලාත් කියනවා. එතකොට මේ වගේ එකක් Windows දාන්න නැතුව එහෙම නැත්නම් machine එක format නොකර Windows දාන්න නැතුව හදන විදිය මම මෙන්න මේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දුන්නා. format නොකර ලෙඩියේ කොට දාගමු කියලා. මම link එකක් දාලා තියෙනවා. ඕන්න ඔයාලා ගිහිල්ලා බලන්න. තුර මෙන්න මේ ක්‍රමේ ඉතා සාර්ථක වුණා ගොඩාක් කට්ටිය මේක හරි කියලා කමෙන්ට් කරලා තිබුණා විශේෂයෙන් ස්තුති කරලා තිබුණා මේක හදන්න උදව් කරපු එකට. නමුත් ඊට පස්සේ වීඩියෝ එක දාලා ටික කාලයකට පස්සේ මට කමෙන්ට් වලින් දැනගන්න හම්බුණා මේකේ සමහර කට්ටියට මේක වැඩ කරන්නේ නැහැ කියලා. ඉතින් මම ඒ වැඩ කරන්නේ නැති හේතුව හෙව්වා. ඒකට හේතුව තමයි Microsoft ලාගේ තියෙන Windows update එකක්. ඒ update එකෙන් පස්සේ මෙන්න මෙහෙම registry මම මේ කරන්නේ registry backup එකක් ඔයාලගේ මැෂින් එකේ සේව් වෙලා තියෙන බෑකප් එකකින් කොහොමද ආයි Windows boot කරන්න එක තමයි කියලා දෙන්නේ. එතකොට මෙන්න මේ බෑකප් වෙන ෆන්ක්ෂන් එක Microsoft ලා විසින් disable කරලා තියෙනවා. එතකොට updated Microsoft 10 එකක් තියෙන කට්ටියට මෙන්න මේක වැඩ කරන්නේ නැහැ. එතකොට build එක 1803න් පස්සේ Windows වලට මේක වැඩ කරන්නේ නැහැ. වැඩ කරන්නේ නැහැ කියන්නේ මෙහෙම බෑකප් එකක් සේව් වෙන්නේ නැහැ. ඔයාලා බෑකප් එක සේව් වෙන එක ඇක්ටිවේට් කරගත්තේ නැත්තම්. එතකොට එහෙම ඇක්ටිවේට් කරගන්න විදිහත් මම වීඩියෝ එකක් දාලා තියෙනවා. හදිස්සි හරි ඔයාලගේ ඇක්ටිවේට් ලා නැත්නම් එතකොට කවදා හරි වට Windows වල ප්‍රශ්නයක් ආවොත් කොහොමද කරන්නේ කියලා මෙන්න මේ උඩ තියෙන link එකකින් මේකට ගිහිල්ලා බලන්න කොහොමද ඔයාගේ Windows වැඩ කරද්දී ඔයායි Microsoft ලා disable කරලා තියෙන එක enable කරගන්නේ කියලා. එතකොට ඔයාලට ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යෙන් ඔයාගේ backup එක save වෙලා තියෙන ඉඳ ඔයාලට ඉක්මනටම Windows recover කරගන්න පුළුවන්. හරි ඊළඟට දැන් තියෙන ප්‍රශ්නේ තමයි සමහර කට්ටිය කිව්වා මට මේකේ අන්තිම ස්ටෙප් එකේදී මෙන්න මේ වගේ error එකක් එනවා කියලා. ඩිරෙක්ට් ලිස්ට් කරලා අපි රෙක් බැක් එක ඇතුලේ එහෙම නැත්නම් මේ වීඩියෝ එක වට බලුවා නම් තේරෙයි. රෙජිස්ටරි බෑකප් එක ඇතුලේ මෙන්න මේ වගේ 0 බයිට්ස් කියලා පෙන්වන්න ගන්නවා. එතකොට මෙන්න මේ වෙලාවට ඒ කියන්නේ ඔයාගේ රෙජිස්ටරි එකේ බෑකප් එකක් සේව් වෙලා නැහැ. ඒ නිසා අනිවාර්යෙන් මගේ ක්‍රමය මේ වෙලාවේදී වට වැඩ කරන්නේ නැති වෙනවා. අන්න ඒ වෙලාවට කරන්න පුළුවන් දෙවෙනි ඔප්ෂන් එක තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. මේ විදිහට කරලා බලන්න. මේ විදිහට කරාට පස්සේ ඔයාලට Windows boot වෙනවා නම් හරි. මෙහෙම boot වෙන්නේ නැත්නම් ඔයා තව වෙන වෙනව හොයලා මහන්සි වෙන්න එපා. තියෙන එකම ඔප්ෂන් එක ඔයාලට ෆෝමැට් කරලා Windows දාන එක. හරි අපි දැන් යමු වීඩියෝ එකට. මෙතනදී මතක තියාගන්න ඕනේ අපි මේ කරන ඔප්ෂන් එක වැඩ කරන්නේ Windows partition එකට. එතකොට ඔයාගේ මැෂින් එකේ Windows partition එක මොකක්ද කියලා දැනගන්න ඕනේ. එතකොට C colon සාමාන්‍යයෙන් අපි C තමයි Windows partition එක කියලා ගන්නෙ. නමුත් මතක තියාගන්න command prompt එකේදී මේක සමහරවිට වෙනස් වෙනවා. මොකද එයාගේ drivers assign කරගන්න Windows 30 නෙමෙයි මේ අතරමැද OS එකකදී. එතකොට එයා සමහරවිට partition එක C කියලා ගන්නෙ නැහැ. ඒ නිසා මතක තියාගන්න අපි ඉස්සෙල්ලාම මේ Windows හරි පාටිෂන් එකේදී ඉන්නේ කියලා හොයාගන්න ඕනේ. ඒක කරන්න ලේසිම වැඩේ තමයි ඔයාගේ hard disk පාටිෂන් ගන්නවට මතක නම් ඔයාට ඉංග්‍රීසි අකුරු ටයිප් කරගෙන ගිහිල්ලා බලන්න පුළුවන්. දැන් පටන් ගන්න සාමාන්‍යයෙන් අපි C එකෙන්. එතකොට C එක C colon ගහලා enter කරලා dir කියලා ගන්න. dir කියලා ගැව්වම ඔයාට ඔයා සිලෙක්ට් කරන පාටිෂන් එකේ තියෙන ෆෝල්ඩර්ස් ටික පෙන්නනවා. මොනවද තියෙන ලිස්ට් එක කියලා. එතකොට ඔයා හොයාගන්න ඕනේ මොන ලෙටර් එක ගහලා dir ගැව්වහමද program files windows කියන අන්නේ ෆෝල්ඩර්ස් ටික පෙන්වන්නේ කියලා. දැන් මගේ මේකෙත් නැහැ. C වලත් නැහැ. එතකොට ඔයාට හොයාගන්න පුළුවන් කොයි ෆෝල්ඩර් එකේ තියෙන ගන්න. දැන් මට ආවා මගේ තියෙන්නේ G එකේ. G partition එකේ තමයි මට මේ Windows තිබිලා තියෙන්නේ. දැන් C නෙමෙයි. එතකොට මගේ partition එක G. එතකොට මම මෙතනින් ඉඳන් කරන හැම වැඩක්ම කරන්න ඕනේ මෙන්න මේ G කියන එක ඇතුළේ ඉඳන්. ඒක තමයි Windows partition එක. හරි ඊට පස්සේ G colon ගහලා dir කරලා ගෙවුවම program files ආවනේ. ඊට පස්සේ ඔයා මෙතන type කරන්න cd space windows /system32 /config /regback ගාලා එන්ටර් කරන්න. හරි එතකොට ඔයාලට වෙන නැති පාත් එක වෙනස් වෙනවා. ඊළඟට එතන ටයිප් කරන්න dir කියලා. දැන් අපි මේ බලන්නේ ඩිරෙක්ට් මම cls ගහලා ක්ලියර් කරගත්තා. මට උඩට ගන්නවා ඉතින් ඔයාලට පේන්නේ නැති හින්දා cls කියන ගහලා කමාන්ඩ් එක ගත්තාම කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකේ තියෙන ඔක්කොම ටෙක්ස්ට් ටික මැකිලා ආයි උඩට එනවා. එතන ටයිප් කරන්න dir කියලා
මෙන්න මෙතන dir කියලා අපි බලන්නේ අපේ Windows වල තියෙන registry backup folder එකේ backup එකක් තියෙනවද කියලා. registry backup folder එකේ backups තියෙනවා නම් අනිවාර්යෙන් එයා මෙතන file ටිකක් පෙන්නනවා ඔයාට. මෙන්න මේ files ටික අනිවාර්යෙන් පෙන්නනවා. default sam security software system මේකින් ටික පෙන්නනවා. ඒතර මේවල value එකකුත් සාමාන්‍යයෙන් හම්බෙන්න ඕනේ. හැබැයි සමහර කට්ටියට මේක නෑ. දැන් මේ registry backup එක තියෙන එකක්. එතකොට මේක තියෙනවා නම් අර මගේ කලින් වීඩියෝ එකේ විදිහට ඔයාට කරොත් ඔයාට Windows recover කරගන්න ලොකු chance එකක් තියෙනවා. ඒතර මෙතන මේක නැතුව අර මම ඔයාට කලින් පෙන්නුව විදිහට මෙන්න මේ වගේ window එකක් නම් එන්නේ. එහෙම නැත්නම් directory regback එක ඇතුළේ dir ගැව්වහම මෙන්න මේව 0 bytes කියලා එනවා නම් තමයි අපි දැන් මේ කරන වැඩේ කරන්න ඕනේ. හරි. දැන් මෙතන ඉඳන් දෙගොල්ලන්ට මෙතන වීඩියෝ බලපු කට්ටිය නැති කට්ටිය ඔක්කොටම එකම විදිය තියෙන්නේ. මෙතන ඉඳන් බලාගෙන කරගෙන යන්න. හරි. දැන් මම මේක නෑ කියලා හිතාගෙන තමයි ඔයාලට මේක කියලා දෙන්නේ. දැන් මගේ බෑකප් එක තියෙන තමයි මෙතන එක පෙන්වන්නේ. අපි හිතුව මෙතන 0 තමයි තියෙන්නේ කියලා. එතකොට මොකද කරන්නේ කියලා තමයි දැන් බලන්න යන්නේ. ඊළඟට ප්‍රධානම දේ තමයි මතක තියාගන්න Windows වල blue screen error එක આવොත් ඒකට ප්‍රධාන හේතුවක් තමයි වාගේ current failures. එහෙම නැත්නම් power off වෙලා තියෙන්න පුළුවන්. සමහරවිට machine එක stuck වුණාම laptop එකක් නම් ඔයා battery පන්නලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් charging අල්ලන්නේ නැති battery තියෙන laptop එකක් නම් එකපාරට current එක ගියාම off වෙනවා වෙන්න පුළුවන්. විශේෂයෙන් laptop වලට මේකෙන් වෙන හානිය ඉතා වැඩි. මොකද ටක් ගාලා අප්සෙට් යනවා සාමාන්‍ය desktop machine එකකට වඩා laptop එකේදී මේ Windows error එක ටක් ගාලා එන chance එකක් තියෙනවා. ඒක නිසා මතක තියාගන්න හැමතිස්සෙම පුළුවන් තරම් power side එක පිළිබඳ අවධානයෙන් ඉන්න. ඔයාලගේ බැටරිය charge වෙන්නේ නැත්නම් අනිවාර්යෙන් හොඳ බැටරියක් දාගන්න. charger එක වැඩ කරන්නේ නැත්නම් charger එකක් දාගන්න. එහෙම නැති වුණොත් ඔකෙන් වෙන්නේ ඔයාගේ data විනාශ වීමක් තමයි. මෙතන type කරන්න chk/dsk/f space එකක් තියලා /r space එකක් තියලා G colon මම මෙතන දැන් G colon ගහලා තියෙන්නේ මගේ Windows තියෙන G partition එකේ ඉඳලා. අපි Windows තියෙන partition එක හොයාගත්ත ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නවා. දැන් ඔයාගේ letter එක මෙතනදී වෙනස් වෙන්න පුළුවන්. මගේ G colon වලට ඔයාගේ වෙන එකක් වෙන්න පුළුවන්. සමහරට C colon වෙන්න පුළුවන්, D colon වෙන්න පුළුවන්, GLMNO වේ හරි මොකක් හරි වෙන්න පුළුවන්. මොකක් හරි Windows තිබිච්ච partition එකේ අකුර තමයි මෙතනදී type කරන්නේ. එතන මේකෙදි කරන්නේ එයා check කරනවා hard disk එකේ මෙන්න මේ partition එක. අපි දීපු partition එක check කරනවා. partition එකේ මොකක් හරි අවුලක් තියෙනවද, bad sectors තියෙනවද, මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අන්න ඒ ටික හොයලා ඒ ටික repair කරන්න කියන එක තමයි මෙන්න මේකෙන් කියන්නේ. ඊට පස්සේ ඔයාගේ මෙන්න මේ message එකක් අහයි ගොඩක් වෙලාවට. මොකද මේ system file එක නැත්නම් system partition එක අපි මේක කරන ඉඳන් මේක run කරන්න විදිහක් නැහැ. මේක dismount කරලා තමයි run කරන්න වෙන්නේ command නැද්ද කියලා. මෙතනදී එන ප්‍රශ්නෙට ඔයා yes කියන එක දෙන්න. එහෙම නැත්නම් y කියලා type කරන්න. ඊට පස්සේ මතක තියාගන්න ඕනේ එයා මම hard එකම check කරනවා partition එක. ඔයාගේ C partition එක මෙයා check කරනවා data වලට මොනවද වෙලා තියෙන්නේ, backup errors තියෙනවද, මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා. මේකට ටිකක් වෙලා යන්න පුළුවන් ඔයාගේ hard එක size එක අනුව. ඒ නිසා මේක මග නවත්තන්න එපා. මේක නවත්තන්න බෑ ඔයාට. නවත්තන්න පුළුවන් escape close කරලා. එහෙම කරන්න එපා. ඒක හොඳ නෑ. මෙයාට යන්න දෙන්න. සමහරවිට මෙයා විනාඩි 10කින් 15කින් වෙන්න පුළුවන්. සමහරවිට මෙයා පැයක් එකමාරක් ඉන්නත් පුළුවන්. මොනවා වුණත් මෙතනදී මේක cancel කරන්න එපා. අනිවාර්යෙන් මේක දිගටම යන්න දෙන්න. ඒතකොට මෙයා තමයි මේ සිස්ටම් එකෙන් තමයි එයා කොහොමද hard එකේ වැඩ පිටිවල හොයාගන්නේ. එයා stages වලට exam කරලා කොහොම හරි එයා මේකේ errors තියෙනවද කියලා හොයාගන්නවා. මෙන්න මේ stage එකෙන් stage එකට එයා කොහොම විස්තර ටික අපිට පෙන්නනවා repair කරනවද මොකද කියලා. ඊළඟට එයා අන්තිම stage එකේදී ගොඩක් අර bad sectors එහෙම නැත්නම් bad clusters හොයනවා. hard එකේ අපි power fail එක නිසා හරි මොකක් හරි වෙලා bad clusters ඇවිල්ලා තියෙනවා නම් ඒක hard එකට හොඳ නැහැ, partition එකට හොඳ නැහැ, ඔයාගේ data වලටත් හොඳ නැහැ. ඒ නිසා එයා එහෙම ඒවා තියෙනවා නම් ඒවා repair කරන්න try කරනවා මේ වෙලාවේදී. ඒතර මේ කරන ටිකක් වෙලා යනවා. අනිවාර්යෙන් මතක තියාගන්න මේක close නොකර මේ විදිහටම තියන්න මෙයාගේ වැඩේ ඉවර වෙනකම්ම. හරි ඔන්න දැන් මගේ වැඩ පිළිවෙල ඉවර වුණා. අර පෙන්නදී දැන් මගේ කියන Windows වල අවුලක් නැති නිසා එයා error එකක් නැහැ කියලා පෙන්නනවා. මම මේක Windows 2 දී තමයි ඔයාලට කරලා පෙන්නන්නේ. නැත්නම් මෙතන bad sectors තිබ්බනම් එයාලා bad sectors තියනවා කියලා මෙතන පෙන්නනවා. හරි ඊළඟට අපි මෙතන type කරන්න ඕනේ boot rec BOOT REC space එකක් තියලා fix mbr කියලා. එතකොට ඔයාලට this operation computer successfully කියලා වැටෙනවා. ඊළඟට මෙතන type කරන්න boot rec space එකක් තියන්න fix boot කියලා. access denied කියලා. ඔන්නවට මෙහෙම message එකක් එනවා නම් access denied කියලා. ඒ කියන්නේ ඔයාලට fix boot එන boot file එක fix කරන්න බෑ කියන එක තමයි තියෙන්නේ. එතකොට ඒකට අපි උදව් කරන්න ඕනට මෙන්න මේ ක්‍රමයට තමයි ඒක කරන්න ඕනේ.
දැන් ටයිප් කරන boot sect මතක තියාගන්න boot sect BOOT/nt/nt60 ස්පේස් එකක් තියලා all. ඒ කියන්නේ මේ nt60 කියලා කියන්නේ NTFS වල කෝඩ් එක. NTFS වලට මේක දැන් ෆෝමැට් එකේ මොන හරි හાર્ඩ් එකේ අවුලක් තිබ්බනම් එයා ඒක ඩිටෙක්ට් කරගන්නවා. එතකොට තමයි එයා අර ඇක්සස් ඩිනයිඩ් කරන්නේ මේක අඳුර ගන්න බැරි නිසා. එතකොට අපි NT60 all කියන එක දුන්නාම එයා ඔය හැම පාර්ටිෂන් එකකම මෙන්න මේ boot file එක දාන්න පුළුවන් පොඩි area එකක් හදා ගන්නවා. එතකොට අපිට errors වලින් මිදිලා ඊටු ටික කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ අන්තිමට ඔයාලට එනවා ඉතින් මේ boot code was successfully updated on at least one volume කියලා. ඔයාගේ hard disk වල partition ඔක්කොටම එයා මේකේ copy එකක් දාගන්නවා. ඊට පස්සේ දැන් ඔයා මෙතන boot rec කියලා ගහලා space /scan os කියලා ගහන්න. SCAN OS. මේක චුට්ටක් වෙලා යන එකක්. මොකද මේකෙදි කරන්නේ ඔයාගේ hard disk වල මොන හරි Windows OS එකක් තියෙනවද කියලා එයා check කරගන්නවා. මොකද තියෙන Windows options ටික එහෙම නැත්නම් මේක Windows මගේ මේ hard එකේ තියෙනවද කියලා අඳුර ගන්න එක තමයි මෙයා මේ කරන්නේ. ඒතර ගොඩක් කාලෙ මෙතන දිහා 0 කියලා පෙන්නන්නේ. මොකද දැන් 0 කියලා පෙන්නන්නේ ඔයාගේ Windows installation එකේ අවුලක් මොකක් හරි පෙන්වන නිසා. ඒ නිසා මෙතන 0 පෙන්නුවට කලබල වෙන්න එපා. ඒ කියන්නේ එයාට අඳුර ගන්න බැරි තත්ත්වයක් තමයි තියෙන්නේ. මේකේ Windows තියෙනවා තියෙන්නේ මොකද කියලා අඳුර ගන්න බෑ. එතකොට මැෂින් එකට boot වෙන්න දෙන්නේ නැහැ. ඕක තමයි සරල සිද්ධාන්තය. හරි එතකොට ඊළඟට ඔයා මේක කරන්න ඕනේ. එතන type කරන්න boot rec cls ගාලා මම ක්ලියර් කරගත්ත මට ඕනේ හින්දා / ගාලා rebuild BCD REBUILD BCD boot descript එක හදන්න කියලා තමයි අපි මෙතනදී කියන්නේ. අන්න එතකොට ඔයාලට පේනවා ඇති repairs critical disk structures. මේ කියන්නේ disk එකේ තියෙන මොනවා හරි අවුල් තියෙනවා නම් එයා ඒවා repair කරගන්න උත්සාහ කරනවා එක එක විදිහට. මෙතන මට typing error එකක් ආවා. ඒක නිසා තමයි මේ වට message එක පෙන්නන්නේ. හරියට ගහද්දි බලන්න rebuild BCD REBUILD BCD. ඊට පස්සේ එයා ස්කෑන් කරගන්නවා ආයි ඔක්කොම තියෙන ඉන්ස්ටොලේෂන්ස් ටික Windows ඒ කරලා එයා කියනවා ඔපරේෂන් එක සක්සස්ෆුල් වුණා කියලා. දැන් ඊළඟට ඔයාලට තියෙන මේකෙන් එක්සිට් වෙන්න. එක්සිට් වෙලා කන්ටිනියු යන්න. දැන් අපිට කරන්න පුළුවන් ඔක්කොම ඔප්ෂන් ටික මෙච්චරයි. මීට වඩා අපිට Windows recover කරන්න කිසිම දෙයක් නැහැ. ওই ටික කරාම recover වෙනවා නම් වෙනවා නැත්තම් වෙන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. එතනින් එහාට ආයි ඉගෙන හිතන්න එපා. එහෙම ඔයාට මේ තත්ත්වෙන් ගොඩ දාන්න බැරි නම් මේ අවස්ථාවේදී ගොඩ ආවේ නැත්තම් හොඳම වැඩේ තමයි ඔයා අනිවාර්යෙන් Windows අලුතින් දාගන්න ඕනේ ෆෝමැට් කරලා. ඊපස්සේ ඔයා ඒ ටික කරාට පස්සේ continue එක press කරන්න. එතකොට අනිවාර්යෙන් ඊට පස්සේ restart වෙලා ඇවිල්ලා ඔයාට Windows boot වෙයි. Windows හැදෙනවා නම් එහෙම නැත්නම් repair කරගන්න පුළුවන් නම් ඔයාට මෙන්න මේ අවස්ථාවේදී මේක වැඩ කරන්න පටන් ගන්නවා. එහෙම වැඩ කරන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයාට Windows අලුතින් දාන්න වෙනවා තමයි. මෙතනදී continue කරාට පස්සේ ආවම ටිකක් වෙලා load වෙයි. මොකද යාර ඔක්කොම files ටික ආයි structures පිටින් හදා ගන්නවා. ඒ නිසා පොඩි වෙලාවක් යයි වට load වෙන්න. මේක load වෙලා ඉවරලා Windows එනකම්ම ඔහොම තියන්න වෙනස. මුකුත් කරන්න යන්න එපා. හරි. එතකොට Windows boot වුණාට පේනවා ඇති. මගේ කැමරා focus වෙන්නේ හරියට. හරි. ඔන්න ඔය විදිහට තමයි ඔයාට මේක recover කරගන්න පුළුවන්. එතකොට options දෙකක් තියෙනවා ඔයාට. පළවෙනි එක තමයි registry backup එකකින් මේ BSOD error එක කොට දාගන්න පුළුවන්. අතන ගොඩාක් කට්ටියට registry එකකින් හරියනවා. නමුත් සමහර කට්ටියගේ registry එක නැහැ. මොකද Microsoft ලා සමහර Windows OS එකේ වල update වලදී මේක disable කරලා තියෙන හින්දා එතකොට ඔයාට backup එකක් නැහැ. ඒ නිසා ඔයාට සමහර කට්ටියට මම කියපු ක්‍රමයට කරාම වැඩ කරන එකක් නැහැ. අන්න එහෙම වැඩ කරන්නේ නැති කට්ටිය මේ කියලා තියෙන විදිහට මේ වැඩේ කරන්න. එතකොට අනිවාර්යෙන් ලොකු chance එකක් තියෙනවා Windows වලට හදා ගන්න පුළුවන් වෙන්න. හැබැයි මේ විදිහටත් කරන්න බැරි නම් මම අර කලින් කිව්වා වගේම තමයි තේරුමක් නැහැ වෙන දේවල් හොයන්න එපා. හොඳම වැඩේ ඔයා Windows format කරලා දාගන්න. ඔයාට data ගැන ලොකු සැලකිල්ලක් තියෙනවා නම් data ටික පරිස්සම් කරගන්න ඕන. තියෙන ටික ගන්න බැරි වෙනවා කියලා දැනනවා නම් අනිවාර්යෙන් කරන්න තියෙන හොඳම වැඩේ තමයි ඔයාගේ hard එක වෙන machine එකක ගහලා ඔයාට ඕන කරන data ටික අරගන්න. කියන්නේ partition එක වට අඳුර ගන්න පුළුවන් නේ. partition එකකින් ගිහලා ඔයාට ඕන කරන ඒවා desktop නම් desktop එකේ තියෙන ඒවා downloads වල තියෙන ඒවා ඕන නම් එහෙම ඒ ටික copy කරලා අයින් කරගෙන ඉවරලා ආයි වගේ අදාළ machine එකට ගහලා Windows දාගන්න. ඒක තමයි මේකට කරන්න තියෙන හොඳම වැඩේ. හරි මට අද ඕක තමයි ඔයාලට කියලා දෙන්න ඕනුනේ. මගේ කලින් වීඩියෝ එක නැත්තම් format නොකොට ලෙඩිය කොට දාගමු කියන වීඩියෝ එක බලලා ඒක කරලා අන්තිම step එකේදී zero files කියන issue එක ඇවිල්ලා ඒක කරගන්න බැරි වෙච්ච කට්ටියට තව ඔප්ෂන් එකක් විදිහට තමයි මේක දීලා තියෙන්නේ. සමහර වෙලාවට registry backup එක තිබුණත් වැඩ කරන්නේ නැති වෙනවා. ඒ නිසා registry backup එක තිබිලත් ඔයාට මම කිය දින විදිහට කරලා වැඩ කරේ නැත්නම් ඒත් ඇවිල්ලා
මේ විදිහට කරලා බලන්න. එතකොට මේ ක්‍රම දෙකකින් එකකට අනිවාර්යෙන් හරියන්න ඕනේ. එහෙම හරියන්නේ නැත්නම් ඔයාගේ Windows එක හොඳටම කරප්ට් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් hard එකේ අවුලක්. එතකොට අනිවාර්යයෙන්ම Windows වලට දාන්න වෙනවා. හරි. ඔක තමයි එහෙනම් අද මට ඔයාලට කියලා දෙන්න ඕනුනේ. පහුගිය ටිකේම සෑහෙන WhatsApp messages කන්දරාවක් ආවා. මේක කරගන්නේ කොහොමද? සමහර කට්ටිය මේක වැඩ කරන්නේ නැහැ කරපු කට්ටිය ස්තුති කරා. එහෙම නැත්නම් වෙන ප්‍රශ්නත් තව අහනවා. ඉතින් ඒ නිසා සතුටුයි මට ඒ ගැන කට්ටිය වීඩියෝ එක බලලා මගෙන් ප්‍රශ්න අහන එක ගැන. මේක ලයික් කරන්න, ෂෙයා කරන්න, මගේ channel එකට subscribe කරලා එකතු වෙන්න. මේ වගේ ඉතා වැදගත් වීඩියෝ වලින් ඉදිරියේදීත් හමු වෙමු. ඔබ සැමට සුබ දවසක්. ආයුබෝවන්.